බෞද්ධ නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානයේ මගින් ඔබවෙතගෙන එන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කිරීමටයි මේ සූදානම් වන්නේ. පින්වත්නි, මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපයේ වෙත වැඩම කොට වදාළ පූජනීය දිවුලන් කඩවල සීලානන්ද පින්වත් ස්වාමීන් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නහඳ පවත්වා වන්දනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, මහනුවර කීර්ති ශ්‍රී රාජසිංහ පුත්ගුල් මහා විහාරස්ථානයේ සිට පටිගත කරන මේ උතුම් සදහම් දේශනාවේ පින්බර දායකත්වයේ දරන්නට යෙදෙන්නේ අංක 19න් 102කින් 3 තිස්සපුර දඩයම් තලාව අම්පාර ලිපිනේ පදිංචි ගාමිණී සේනාරත්න මහතා ඇතුළු එම පවුලේ සහෝදර සහෝදරියන් සහ ඥාති හිතවතුන් විසින් එසේනම් ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට নমස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्य सुनन्तु सग्गमुग्धं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. චිත්තේ සංකිලිටේන සංකිලසන්තේ මානවා චිත්තේ විසුද්ධේ විසුද්ධන්ති ඉති උත්තං මහේසිනාති. සද්ධාකාමී සත්පුරුෂ පින්වත්නි, අපේ පින්වතුන් සියලු දෙනාම තාම දුර බැහැර ඉඳලා ඓතිහාසික සෙන්කඩගල පුරවරයට ශ්‍රී වාම දළදා වහන්සේ වැඩ ඉන්න පූජනීය පින්බිමට පැමිණිලා මේ සෝදානම් වන්නේ බෞද්ධ මාධ්‍ය ජාලයේ ප්‍රථම ශාඛාව වශයෙන් කීර්තිශ්‍රී රාජසිංහ විහාරස්ථානයේ පිහිටුවා ඇති නාලිකා ඔස්සේ සදහම් දේශනාවක් ශ්‍රවණය කිරීමට සහ ප්‍රචාරය කිරීමට මේ පින්වතුන් හිමිදිරි පාන්දරම අවදි වෙලා පින්ිතින් යුක්තව මේ පූජනීය පින්බිමට පැමිණියා. අවදි වුණේ මේ සදහම් දේශනාව අසනවා කියන අදහසින්. ඒ සඳහා සියලු කටයුතු සූදානම් කරගෙන පියවරක් පාසා මේ විහාරස්ථානයට පැමිණිලා මේ සෝදානම් වන්නේ ඒ අපේක්ෂා කරපු සදහම් දේශනාව ශ්‍රවණය කර ගැනීමට. බෞද්ධ මාධ්‍ය ජාලය කියලා කියන්නේ පින්වත්නි, ලංකා වාසී ජනතාවට පමණක් නෙමෙයි ලෝක වාසී ජනතාවටම මේ සද්ධර්ම දේශනාව ශ්‍රවණය කර ගැනීමට අවස්ථාව සලසන නාලිකාව රූපවාහිනී සේවයක්. ඒ නිසාද විදේශගතව ඉන්න අපේ සිංහල බෞද්ධ ජනතාවට උනත් තම තමන්ගේ රැකී ආරක්ෂා ස්ථානවල ඉඳගෙන විවේක පාඩු වේලාවට ලංකාවෙන් විසිරුවා හරින මේ සද්ධර්ම දේශනාව දැන මැනගෙන ධර්මාභෝධය ලබා ගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා.
ඉතින් මෙවැනි සංකල්පනාවක් ඇති කරගෙන මේ නාලිකාව ඇති කළ බෝධිසත්ව ගුණෝපේත ඒ දරණාගම කුසල ධම්ම නායක හඳුරන් වහන්සේට අපි පින් දෙන්නට ඕනේ. වහන්සේ කාලේ අපවත් වුණා. උපනුපන් තැනක සුගති ජීවිත ලැබෙන්නත් පාරමිතා ගමන දියුණු කරගෙන තමන් වහන්සේ පතන බෝධියෙන් නිවන් සුවය ලැබේවා කියන අදහසින් අපි මේ සදහම් දේශනාව ශ්‍රවණය කරන්නට ඕන. අපේ පින්වත්තුන් මේ කාලය යොදන්නේ තමන්ගේ ධනය පරිත්‍යාග කරන්නේ ලෝකේ කරන්න ඕන වැදගත්ම ක්‍රියාවකට. මේට වඩා වැදගත් ක්‍රියාවක් හඳුන්වන්නට බෑ. ලෝතර බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ දේශනාව බොහෝ ජනතාවට දැක බලා ගන්න අසා ගන්න අවස්ථාව සලසා දීම. ඒ සඳහා තමන් දුකසේ හරි හම්බ කරගත්ත ධනයේ වස්තුව පූජා කිරීම, කැප කිරීම, වෙන් කිරීම කළා. නොඑක් දෙනා ලෝකේ අනවශ්‍ය දෙයට මිල මුදල් වියදම් කරනවා. එවැනි කාලයක සද්ධර්ම ප්‍රචාරය සඳහා අපේ පින්වත්තුන්ගේ දායකත්වය ලැබෙනවා. ඒ සෑම මොහොතකම අනන්ත පිනක් ලැබෙනවා. බොහෝ දෙනෙක් මේ සදහම් දේශනාව අහලා තම තමන්ගේ ජීවිතය නිවැරදි කරගන්නවා, නිදොස් කරගන්නවා, නිර්වුල් කරගන්නවා. පින්වත්තුන්ට උපතේ පටන් විපත දක්වාම ජීවත් වෙන කාලය තුල අපේ කන් දෙකට ඇහෙන දේවල් සොයලා බැලුවොත් බොහෝ විට අපට ආවේග ඇවිස්සෙන දේවල් තමයි ඇහෙන්නේ. ගෝරනාඩු ශබ්ද, රණ්ඩු සරුවල්, කලකෝලාහල, වහසි බස් ඕවා තමයි ඇහෙන්නේ. නමුත් බණක් අහනවා කියන්නේ පින්වත්නි හිත නිවෙන, ගත නිවෙන, අවබෝධය ලැබෙන, සසර කෙටි වෙන මහා පිනක්. තමන්ට අක්ෂරයක් පාසා, ස්පෙල්ලක්, පාපිල්ලක්, කොම්බුවක්, රේපයක්, ගයන කිත්තක් පාසා ධර්මාබෝධයක් ඇති වෙනවා, සත්‍යාබෝධයක් ඇති වෙනවා. නිසා හැමදෙනාම හිතන්නේ අපේ කන් දෙකෙන් අහන්න තියෙන හොඳම හඬක්, ශබ්දයක් තමයි අපි මේ වෙලාවේ ශ්‍රවණය කරන්නේ. ඒ සෑම මොහොතකම හිත පිරිසිදු වෙලා අනන්ත පිං සිත් උපදින. අපේ ඇස් දෙකෙන් දකින්නේ බලන්නේ තුනුරුවන්. බුද්ධ ප්‍රතිමා වහන්සේ, ධම්සභා මණ්ඩපය, භික්ෂුන් වහන්සේ, එවාගේම බණාසන සදහැතියෝ අපි දකිනවා. හොඳ දර්ශනයක්, පැහැදිලි දර්ශනයක්, ආවේග නිවෙන, බලවේග නිවෙන, ශ්‍රද්ධාව ඇති වෙන, ගුණ නුවණ ඇති වෙන හොඳ දර්ශනයක් තමයි තමන්ගේ ඇස් දෙකට පේන්නේ. සම්දු සරුවල් වෙන, පොරාල් වෙන, කා කොටා ගන්න, එහෙම නැත්නම් වෙනත් පහත් වැඩ කරන දර්ශනයක් නොවේ. තමන්ගේ දර්ශනය තුළින් විශාල හිතේ ගින්දර නිවීමක්, අනිත් පැත්තෙන් ධර්මාබෝධයක් සිදු වෙනවා. පින්වත්තුන්ගේ ශරීරය වෙන් කරලා තියෙන්නේ දහම වෙනුවෙන්. වෙනදා මේ මොහොත මේ කාලේ ගත කරන්නේ ගෙදර දොරේ, වත්තේ පිටියේ, දුවා දරුවන්ගේ රැකී ආරක්ෂාවල කර්මාන්ත කටයුතු වල යෙදීමටයි. අන්නේ කාලය මේ අවස්ථාවේදී දහම වෙනුවෙන් පින්වතුන් යොදලා තියෙනවා. නිහතතාවය, නිශ්ශබ්දතාවය, තැම්පත් භාවය, සංවර භාවය, විනීත භාවය ඇති කරලා මේ දහම උගන්වපු දේශනා කරපු ලෝකෙට පහදාව දාල ශාන්තිනායක තිලෝගුරු අමාමේනී බුදුරජාණන් වහන්සේට ගරු බුහුමන් කරමින් අපගේ ජීවිතය සනසා ගැනීම සඳහා වදාළ ඒ දහමට දහම් ගෞරවය දක්වමින් තමයි මේ මොහොතේ ශරීරය පවත්වන්නේ. වෙනදා වාගේ පාට ඇඳුම් ඇඳගෙන නෙවෙයි, සුදු වතින් සැරසිලා බෞද්ධ සිල්වත් ගුණවත් උපාසක උපාසිකා පිරිසක් වශයෙන් පංචශීල සමාදානයේ යෙදিলাই මේ දහම් පද කීපය ශ්‍රවණය කරන්නේ. ඒ වගේම වෙනදා අපේ පින්වතුන් නොයෙක් දේවල් කල්පනා කරනවා. දවසේ වැඩ, අනාගතයේ වැඩ, රැකී ආරක්ෂා වැඩ, ගමම් බිමන් වැඩ සැලසුම් හදනවා, චින්තනය කරනවා, මතක් කරනවා, කල්පනා කරනවා, ආවර්ජනය කරනවා.
අන්නේ සිතිවිලි తాවකාලිකව ඈත් කරලා මේ කියා දෙන දහම් පද මොනවද කියලායි ආවර්ජනය කරන්නේ. ඒ ගැන හිතනවා, මතක් කරනවා, කල්පනා කරනවා, සිහි කරනවා, ආවර්ජනා කරනවා, තර්ක විතර්ක කරනවා, දැනුම බිඳුම හොයනවා. ඒසා හිතනි වෙන හොඳ අදහස් රාශියක් ලැබෙන මොහොතක් බව මේ අවස්ථාව කල්පනා කරන්නට ඕන. ඒ වගේම 80000ක් ධර්මස්කන්ධය දේශනා කළ බුදුරජාණන් වහන්සේගේ වාම දළදා වහන්සේ වැඩ ඉන්න අසිරිමත් දළදා මන්දිරයේ අභියසින්දගෙනයි මේ සදහම් දේශනාව අහන්නේ. ඒසා පිංසිත් පහළ වෙනවා. බණක් අහනකොට පින්වත්නි බොහෝ නොදන්න දේවල් දැනගන්න ලැබෙනවා. Tamanට බොහෝ විට බණ පොත් කියවන්න අවස්ථාව ලැබෙන්නේ ජීවන ගැටලු නිසා. නමුත් මේ බණක් අහනකොට පොත්පත් රාශියක් කියවපු කරුණු එක දේශනාවක් තුළින් දැනගෙන ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම අසාගත ධමයක් නැවත නැවත අහනකොට හිතේ චිත්ත ප්‍රසාදය ඇති වෙනවා. සැක සංකා දුරු වෙනවා. ඒ වගේම ගැටලු නැති වෙනවා. මිත්‍යා දෘෂ්ටිය දුරු වෙලා සම්මා දිට්ඨිය ඇති වෙනවා. ඒ වගේම දහම් හිතන මොහොතක් බවට පත් වෙනවා. කෙලෙස් යටපත් වෙනවා. නීවරණ යටපත් වෙනවා. ගුණාංග ඒ වගේම බෝධි අංග ධර්ම හිතේ මතුවෙන අවස්ථාවක් වෙනවා. ඊළඟට බණහන වෙලාව පින්වත්නි නිවැරදිව ජීවත් වෙන වෙලාවක්. අපි මේ මොහොතේ කිසිම නරක වැඩකට කාලය වෙන් කරන්නේ නැහැ. ශරීරයෙන්වත්, අත් දෙකෙන්වත්, කටින්වත්, හිතෙන්වත් පහත් වැඩක්, නරක වැඩක්, දුස්සීල වැඩක් අපි කරන්නේ නැහැ. මේ වෙලාවේ දහමට ගෞරවයක් වශයෙන් tempat වූ ශරීරයක් පවත්වනවා. එහෙනම් අපි නිවැරදි ජීවිතයක් ගෙනියනවා. ඒ වගේම අපට කුසලතා වර්ධනය වෙනවා. අපට බණක් අහනකොට පින්වත්නි Tamanta හිතෙනවා මෙනම් ගුණධර්ම දියුණු කරගන්න බැරි වුණා. මෙනම් පින්කම් කරගන්න බැරි වුණා. මෙවැනි තැන් වන්දනමාන කරගන්න බැරි වුණා. මෙවැනි යුතුයකම් සාරධර්ම කරගන්න බැරි වුණා. ඒවා දේශනාවේ කියවෙනවා. ඒසා අදපටන් මේ මොහොතේ පටන් ඒවා ඉෂ්ට කරන්නට ඕන. නොදුන්න දාණය දෙන්නට ඕන. නොරැක්ක සීලය රකින්නට ඕන. නොකල භාවනාව කරන්නට ඕන. නොවැන්ද තැන් වඳින්නට ඕන. නොගිය තැන් වලට යන්නට ඕන. නොසලකූ අයට සලකන්නට ඕන. මේ වාගේ සිත් උපදිනවා. ඒවා සිද්ධ වෙන්නේ ධර්ම දේශනාව නිසා. ඒවට කියනවා කුසලතා වර්ධනය, කෝසල්ල සම්භූතාර්ථය. ඒ වගේම ශරීරය නිරෝගී වෙනවා, හිත නිරෝගී වෙනවා. ඒකට කියනවා ආරෝග්‍ය අර්ථය. තමන් නිදොස් වෙනවා. ඒකට කියනවා අනවජ්‍ය අර්ථය. ඉතින් මෙවැනි ආනිසංස ධර්ම බණක් අහනකොට සිදු වෙනවා. ඒ වගේම අපේ පින්වතුන් දන්න අපට බුදුහාඳුරෝ කරුණු 3කටයි බණ කිව්වේ. අපේ මිනිස්සෙක් වෙලා ඉපදෙලා මරණය දක්වා ජීවත් වෙන කාලය තුල ඵලදායක, වැඩදායක, ගුණදායක, අර්ථවත් මිනිස්සෙක් වශයෙන් කටයුතු කර ගැනීමට අවශ්‍ය සාර ධර්ම, ගුණ ධර්ම අපට දේශනා කළා. පස්පව දස කුසල් පංචානන්තරීය කර්ම, පරාභව කරුණු, වසල කරුණු ඒ වාගෙන් ඈත් වෙන්න කියලා දේශනා කළා. ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා, දස පුණ්‍ය ක්‍රියා, දස පාරමිතා, බෝධිපාක්ෂික ධර්ම, මංගල කරුණු ඒ වගේම කරණීය ධර්ම, සිගාලෝවාද ධර්ම, ව්‍යග්ගපජ්ජ ධර්ම, සතර සංග්‍රහ වස්තු වැනි සාර ධර්ම ජීවිතයට එකතු කරගන්න දේශනා කළා. ඒක තමයි අපේ ජීවිතයේ අර්ථවත් වෙන්නේ. ඊළඟට අපට නිවන් දකින්න බැරි වුණොත් පින්වතුන් නැවත පුනර්භවය සිදු වෙනවා. ඒ උපදින තැන මනුස්ස ලෝකයක්, දිව්‍ය ලෝකයක් කරගන්න අවශ්‍ය සම්පදා ධර්ම දියුණු කරගන්න අනුශාසනා කළා. සද්ධා සම්පදා, සීල සම්පදා, ත්‍යාග සම්පදා, පඤ්ඤා සම්පදාදී ඒ සාර ධර්ම දියුණු කරගන්න දේශනා කළා. මතු ජීවිතය සුගතියක් කරගන්න. ඊළඟට අපට නිර්වාණය ලබා ගැනීමට බුදුහාඳුරු අනුශාසනා කළා. අපේ පින්වතුන් කවුරුත් අහලා තියෙන තම තමන්ගේ වයසේ හැටියට නිබ්බාණං පරමං සුඛං කියලා. නිවන තමයි පරම සැපය කියලා.
හේතුව පින්වත්නි නිවනේ ගතක් සිතක් කියන දෙකක් නැහැ. ශරීරයකුත් නැහැ හිතකුත් නැහැ. ඒතකොට ශරීරයක් තියෙන තැන අනන්ත ගැටලු. පින්වත්තුන් දන්නවා උපතක්වත් අපි විපත දක්වාම මේ ලබාගත් කයට අනන්ත සැලකිලි කරන්නට ඕන. කෑම බීම, ඇඳුම් පැළඳුම්, බෙහෙත් නවාතැන්, ගමන් බිමන් ඊළඟට සමාජමය සම්බන්ධතා දුවදරුව ඇති කරගන්න ඒවා ඒ වගේම නොයෙක් යුතුයකම් ඉෂ්ට කිරීම කරන්නට ඕනේ. අපට ලැබිලා තියෙන ලෙඩ හැදෙන කය. ඒ නිසා ඒකට බෙහෙත් කරන්න වෙනවා මරණය දක්වා. ශරීරයේ ලෙඩක් හැදෙන්නේ නැති කොටසක් නැහැ. ඒ සෑම දෙයකටම ප්‍රතිකාර කරන්නට ඕනේ. ඊළඟට තමන්ගේ සහසම්බන්ධතාවෝ යුතුයකම් කරන්නට ඕනේ. එතකොට උපතක් ගත්ත අපට විපත දක්වා අනන්ත ජීවන ගැටලු ගොඩක්. ආර්ථික ප්‍රශ්න, සමාජ ප්‍රශ්න, සෞඛ්‍ය ප්‍රශ්න, පරිසර ප්‍රශ්න මෙවැනි අනන්ත ප්‍රශ්න පත්‍රයකට උත්තර ලියන්න වෙනවා. කවදාවත් අපට ජය ගන්නට බෑ. පරාජයමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ ගැටලු නිවන් දැක්ක කෙනෙකුට නෑ. ඊළඟට අපේ හිතටත් ගැටලු තියෙනවා. නොයෙක් විදිහේ කෙලෙස් ඇති වෙනවා. ආවේග, බලවේග, ආකූල, ව්‍යාකූලතා ඇති වෙනවා. ඒ නිසා හිතක් තියෙන තැනක් දුක. කයක් තියෙන තැනක් දුක. මේ දෙකම නැති තැන තමයි නිවන කියලා කියන්නේ. යත්ත නාමංච රූපංච අශේෂං උපරුජ්ජති. නාමය සහ රූපය ශේෂයක් නැතුව නිරුද්ධ වෙන තැන තමයි නිවීම නිවන කියලා කියන්නේ. එතකොට ගතකුත් නැත්නම් හිතකුත් නැත්නම් ප්‍රශ්න නැහැ. ශරීරයක් ලැබුණොත් හිතක් ලැබුණොත් එතන ප්‍රශ්න. අන්න ඒකයි නිර්වාණය, පරම සත්‍ය, උතුම් සත්‍ය, සදාකාලික සත්‍ය කියලා කියන්නේ. දෙව්ලොව ගියාට කයකුත් හිතකුත් තියෙනවා. එහෙනම් ප්‍රශ්න. බඹලොව ගියාට ශරීරයකුත් තියෙනවා, හිතකුත් තියෙනවා. එහෙනම් ප්‍රශ්න. මිනිස්සෙක් වුණාම ශරීරයක් තියෙනවා, හිතක් තියෙනවා. එහෙනම් ප්‍රශ්න. හතර අපායට ගියාම මේට වඩා අනන්ත ප්‍රශ්න. කබලෙන් ලිපට වැටුණා. එhmenan අපට බුදුහාමුදුරුවෝ නිර්වාණය ලබා ගැනීමට අවශ්‍ය සාර ධර්ම දේශනා කළා. ඒවා අපි අනුගමනය කරන්නට ඕන. සීලය, සමාධිය, ප්‍රඥාව. මරණය දක්වා සිල්වතෙක් වෙන්නට ඕන. ඊළඟට ඒකාග්‍රතාව වැඩෙන්න භාවනාවක් කරන්නට ඕන. ඊළඟට ත්‍රිලක්ෂණ ධර්මයේ තේරුම් ගන්න වෑයම් කරන්නට ඕන. මේ සෑම දෙයක්ම අනිත්‍ය වෙන හැටි, මේ සෑම දෙයක්ම පිළිබඳ ඇති වෙන දුක, මේ සෑම දෙයක්ම ආත්මයක් නොවන බව සිත තබා විදර්ශනා කරන්න තියෙනවා. ඒක තමයි නිවීමේ මඟ, නිවන් මඟ. සීලය, සමාධිය, ප්‍රඥාව. ඒතර මේ සඳහා අපට අනුශාසනා කළා තියෙනවා. ඒවා අපි දැනමැනගෙන ඉෂ්ට සිද්ධ කරන්නට ඕනේ, නිවීමේ මඟ සාධනය කරගන්න. ඒ වගේම අපි ගාව තියෙනවා පින්වත්නි බොහෝ විට වැරදි අදහස්. ඇතැම්මට කල්පනා කරනවා නිර්වාණය ප්‍රාර්ථනාවෙන් ලබා ගන්න පුළුවන් කියලා. නිර්වාණය ප්‍රාර්ථනාවෙන් ලැබෙන්නේ නැහැ. දැන් සුමේද තාපසයෝ දීපංකර බුදුහාඳුර ඉස්සරහා බුදුබව පැතුවා. බුදුබව පැතුවට ලැබෙන්නේ නැහැ. බුද්ධ කාරක ධර්ම කියලා පුරන්නට ඕන. ඒවා තමයි පාරමිතා ධර්ම. සීල, දාන පාරමී, සීල පාරමී, නෙක්ඛම්ම පාරමී, විරිය පාරමී, පඤ්ඤා පාරමී, මෛත්‍රී පාරමී, ශාන්ති පාරමී, සත්‍ය පාරමී, අදිෂ්ඨාන පාරමී, උපේක්ඛා පාරමී. දාන, සීල, නෛෂ්කර්ම, වීරිය, සත්‍ය, අදිෂ්ඨාන, ශාන්ති, මෛත්‍රී, උපේක්ඛා කියන මේ ගුණ ධර්ම තුලින් තමයි නිර්වාණය ලැබෙන්නේ. වෛද්‍යවරයෙක් වේවා කියවට වෛද්‍යවරයෙක් වෙන්නේ නැහැ. වෛද්‍ය පීඨයට ඇතුල් වෙලා ඒ අභ්‍යාස කරන්නට ඕන. ඉංජිනේරුවෙක් වේවා කියවට ඉංජිනේරුවෙක් වෙන්නේ නැහැ. ඉංජිනේරු පීඨයට ගිහිල්ලා ඒ අභ්‍යාස කරන්නට ඕන. ඒ වගේ නිවන් ලැබේවා කියවට නිවන ලැබෙන්නේ නැහැ. ප්‍රාර්ථනාවෙන් ලැබෙනවා නම් පින්වත්නි අපි කරලා තියෙන ප්‍රාර්ථනා ඕනතරම් ඇති. අනන්ත කෝටි වාරයක් අපි ප්‍රාර්ථනා කළා තියෙනවා. නමුත් ලැබෙන්නේ නැහැ. ඊළඟට අපි අතර තියෙනවා වෙනත් අදහස්. ඇතැම් අය කියනවා
කොහොම හරි කටින පින්කමක් කරගත්තොත් නිවන් දකින්න පුළුවන්. තවත් අය කියනවා දානය දුන්නොත් නිවන් දකින්න පුළුවන්. තව කෙනෙක් කියනවා සීලය රැක්කොත් නිවන් දකින්න පුළුවන්. තව කෙනෙක් කියනවා දඹදිව වැඳගත්තොත් නිවන් දකින්න පුළුවන්. තව කෙනෙක් කියනවා අටමස්ථානෙම සිල් ගත්තොත් නිවන් දකින්න පුළුවන්. තව කෙනෙක් කියනවා 12 මස්ථානෙම සිල් ගත්තොත් නිවන් දකින්න පුළුවන්. අපිත් එක්ක ඇතැම් අය කියලා තියෙනවා ස්වාමීන් වහන්සේ මම පිළිවෙලින් දින 21ක් සිල් ගත්තා. තවත් කෙනෙක් කියනවා අවුරුදු 7ක් පිළිවෙලින් සිල් ගත්තා. වරද්දක් නැහැ. එතකොට පින්වතුනි මෙපමණකින් නිවන් දකින්න බෑ. මොකක්ද හේතුව? නිවන ලබා ගන්න අපේ හිත පිරිසිදු කරන්නට ඕන. අපේ හිත කිලුට වෙන ධර්මයන් සුද්ධ කරන්නට ඕන. සමත භාවනා විපස්සනා භාවනා කියන දෙකෙන්. අන්නේ පිළිබඳ කියවෙන ගාථාවක් තමයි මේ මාතෘකා කළේ. චිත්තේ සංකිලිට්ඨේන සංකිලිස්සන්ති මානවා. චිත්තේ විසුද්ධේ විසුද්ධ්‍යන්ති ඉති උත්තං මහේසිනා. දැන් අපේ කිලුට වෙන්නේ පින්වත්නි ශරීරය පමණක් නෙමෙයි හිතත් කිලුට වෙනවා. එතකොට මිනිස්සේ කිලුට වෙන්නේ බොහෝ විට සිතිවිලි නරක වීම නිසා. දැන් අපේ ශරීරයේ කිලුට වීම ගැන පින්වතුන්ට පැහැදිලි. දෝවිලි ගෑවිලා, දැලි කුණු ගෑවිලා, වැලි මඩ ගෑවිලා, අනම්මනම් ගෑවිලා අපේ ශරීරයේ කිලුට වෙනවා. කොයිතැම්පත් කරනකොට, හේන් කොටනකොට, කුඹුරේ වත්තේ පිටියේ වැඩ කරනකොට, ගමම් බිමන් යනකොට අනන්ත දේවල් ඇඟේ තැවරෙනවා. ඒක සුද්ධ කරගන්න අපට පුළුවන්. ජලය ස්නානය කළා ඇඟ සුද්ධ කරන බෙහෙත් ಜಾති තවරගෙන සබංගනි දෙයින් අපිට ඒක සුද්ධ කරගන්න පුළුවන්. නමුත් හිත කිලුට වෙන එක සුද්ධ කරන්න කඩේ සාප්පුවේ බෙහෙත් නැහැ. ෆාමසියේ බෙහෙත් නැහැ. තෙල් වර්ග, අරිෂ්ඨ වර්ග, පෙති වර්ග, ගුරි වර්ග, කල්ක වර්ග, එන්නත් වර්ග මොකුත් නැහැ. නමුත් හිත කිලුට වීම භයානකයි. ඇයි මහා නරක නපුරු වැඩ කරනවා. හිත කිලුට වෙලා සප්ත ඝාතන, සොරමරකම්, පස්පව්, දස කුසල්, පංචානන්තරී කර්ම, පරාභව කර්ම, වසල කර්ම කරනවා. එතකොට තියෙන ගැටලුව තමයි මනුස්ස ජීවිතේ නැති වෙලා හතරමහා අපායේ උපදින්න වෙනවා. එනිසා අපාගත වුණොත් අපිව ගොඩ දාන්න කෙනෙක් නැහැ. වැටුණොත් අපායේ ගොඩ ගන්නේ කවුරු? එතකොට අපාගත වෙන්න හිත කිලුට වෙලා කරන නරක වැඩ නිසා. ඒත් බුදුහාමුදුරු දේශනා කළ හිත පිරිසිදු වුණොත් මිනිස්සයා පිරිසිදු වෙනවා. දැන් ශරීරය පිරිසිදු කරගන්න අපට දැනුම තියෙනවා. හිත පිරිසිදු කරගන්න බුද්ධානුශාසනාව ඕනේ. හිත පිරිසිදු කරගන්න බුද්ධානුශාසනාව අවශ්‍යයි. බුදුහාමුදුරුවෝ කියා දීපු විදියට මෙනෙහි කරණේවා, සිහි කරණේවා, කල්පනා කරණේවා, අත්හරිනේවා, ලං කරගන්නේවා, අභ්‍යාස කරගන්නේ අපි කරන්නට ඕන. එතකොට තමයි හිත පිරිසිදු වෙන්නේ. කෙටියෙන් කියනවා නම් සීලයක පිළිපදලා සමත විපස්සනා භාවනා වඩන්නට ඕන. ඒන්තර හිත පිරිසිදු වෙන්නේ නැහැ. එතකොට පින්වතුනේ අපට සසර ගෙනියන දේ තමයි හිත. අපි මොන විදිහේ මේ ශරීරයේ කවල කොහොල ඇතිදැටි කරන ලොකමහත් කරගත්තා මරණයේදී අපි මේ කය අතහරිනවා. මරණයේදී කය අතහැරලා මේ කය ඇසුරු කරගත්ත හිත කර්මානුරූපව නැවත කයකට රිංගනවා. ඇයි ඒ? කෙලෙස් තියෙන නිසා, තණ්හාව තියෙන නිසා. එhmenan අපට හදන්න තියෙන්නේ කයට වඩා හිත. නමුත් පින්වතුන්ට සමාජයේ තුල පෙනෙන්නේ බොහෝ අය විශාල මුදලක් වියදම් කරලා කය හදනවා. අද විශාල ටවුමකට ගියාම ඒ ටවුමේ වීදියක් ගානේ ලොකු පෝස්ටර් බැනර් කටවුට් ගහලා තියෙනවා. ඔබේ කොණ්ඩය හදා දෙනු ලැබේ. නේද? ඔබේ මූණ හදා දෙනු ලැබේ. ඇස් දෙක හදා දෙනු ලැබේ. නියපොතු හදා දෙනු ලැබේ. හම හදා දෙනු ලැබේ. මාංශ පේශි හදා දෙනු ලැබේ. ඕවනේ ගහලා තියෙන්නේ.
ඇඳුම් පැළඳුම් විලාසිතා කරනු ලැබේ. හැඩ ගන්නවනු ලැබේ. ඕනේ තියෙන්නේ. එතකොට මේ විදිහට අපි සල්ලි බෑග් පිටින් දේන මේ ශරීරය හැදුවත් කාටවත් ගෙනියන්න බෑ. පේමන්ට් එකේ ඉන්න හිඟන්නටවත් මාලිගාවේ ඉන්න රජුරවන්ට රැජිනටවත් කය ගෙනියන්න බෑ. එහෙමනම් පින්වත්නි අපේ මරණය දක්වා අපට පුළුවන් විදිහට මේ ශරීරය සුද්ධ පවිත්‍ර කරගෙන පවත්වන අතර අපි කරන්නට ඕනේ හිත පිරිසුදු කර ගැනීමේ අභ්‍යාස කරන එකයි. අන්න හිත පිරිසුදු කර ගැනීමේ අභ්‍යාස වලට කියන්නේ සමත විපස්සනා භාවනාව. අපේ බුදුහාඳුරන් ඉගැන්වීමට අනුව කිසියම් භාවනාවක් ඉගෙනගෙන ඒක දිගින් දිගට අභ්‍යාස කරනකොට හිතේ චිත්ත ඒකාග්‍රතාවය ඇති වෙනවා. සමාධිය වැඩි වෙනවා. ඒක දිගට දිගට කරගෙන යනකොට ධ්‍යාන මට්ටමට එනවා. නීවරණ යටපත් වෙනවා. හිත වැඩි වේලාවක් සමාධිය පවතිනවා. අන්නේ සමාධිමත් හිතෙන් තමන්ගේ කය තමන්ගේ හිත බලන්නට ඕන. තමන්ගේ කයට හිත තබා මේකේ පිරිසිදු දේවල් තිබේද? සුවඳහමල දේවල් තිබේද? වටිනා දේවල් තිබේද? එකක් පාසා බෙද බෙදා බලන්නට ඕන. ඒ බැලීමට තමයි කායානුපස්සනාව කියලා කියන්නේ. ඒක බලන විදිහ අපේ පින්වතුන් අහලක් තියෙනවා. කේසා කියන පදේ ගත්තොත් ඒක බෙදලා බලනවා. ලෝමා කියන පදේ ගත්තොත් ඒක බෙදලා බලනවා. නියපොතු ටික ගත්තොත් ඒක බෙදලා බලනවා. ඉතින් ඒකට භාවනා ඉගෙන ගන්නට ඕන. ඒ විදිහට ශරීරයේ කොටාස 32ම බෙදලා බලනකොට අපිරිසිදු බව, පිළිකුල් බව, තුච්ඡ බව, නිසරු බව, වටිනා දෙයක් නැති බව, රිදී රත්තරන් මුතුමැණික් වෙන දෙයක් නැති බව, තාම අපිරිසිදු කොටස් වලින් සකස් වන බව වැටහෙනවා. එතකොට ඒකට දක්වන කැමැත්ත, ඡන්දය, ආලය, බැඳීම, උවමනා, පෙරේතකම ඒවා නැති වෙනවා. කාය රාගේ නැති වෙනවා. කායට තියෙන ඡන්දය නැති වෙනවා. බැඳීම නැති වෙනවා. ඊට පස්සේ හිත ගැනත් බලන්න තියෙනවා. දැන් මේ කය අරමුණු කරගෙන ඇති වෙන වින්දන ආස්වාද. ඒවට කියනවා වේදනානුපස්සන. මේ නිසා ඇති වෙන සතුට, මේ නිසා ඇති වෙන අසතුට, මේ නිසා ඇති වෙන මධ්‍යස්ථ භාවය. මේ සියල්ල වෙනස් වෙනවා. සතුට තියාගන්න බෑ, වෙනස් වෙනවා. අසතුට තියාගන්න බෑ, වෙනස් වෙනවා. උපේක්ෂාව තියෙන්නෙත් නෑ, වෙනස් වෙනවා. ඉතින් වෙනස් වෙන දේ අනිත්‍යයි. අනිත්‍ය දෙයක සැපක් නෑ, දුකයි. වෙනස් වෙන දෙයක් කෙනෙක්, පුජ්‍යලයක්, සත්‍යයක්, ආත්මයක් නොවේ, අනාත්මයි කියලා ඔය විදිහට මානසිකාර අභ්‍යාස කරනවා. ඊළඟට හිතේ තියෙන අනිකුත් කොටස් බෙදන්නට ඕන. අපේ ශරීරයේ තියෙන ඉන්ද්‍රියන් වලින් වටපිටාව බලලා දිග, පළල, කොට, මිටි, සුදු, කළු, සත්වය, ගස්, ගල්, පර්වත, ඇල, දොළ, ගංගාව අපි ගණනය කරනවා. එසේ හඳුනා ගැනීමට කියන්නේ සංඥාව. එතකොට මේ සංඥාවත් වහවහ වෙනස් වෙන දෙයක් මිසක් නිත්‍ය දෙයක් නෙවෙයි, සැප දෙන දෙයක් නෙවෙයි, සදාකාලික දෙයක් නෙවෙයි, පාලනය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි, වසඟයේ පවත්වන්න පුළුවන් දෙයක් නෙවෙයි කියන එකේ අනිත්‍යතාවය, දුක්ඛතාවය සහ අනාත්මතාවය අවබෝධ කරගන්න. ඊළඟට අපේ හිත දිහා බලන්නට ඕන. අන්න හිත තේරුම් ගත්තාම මේකට කියන චිත්තානුපස්සනාව. හිතේ ඇති වෙන හොඳ නරක සිතිවිලි බැලීමට කියනවා ධම්මානුපස්සනාව. කාය බැලීම කායානුපස්සනාව, වින්දනය බැලීම වේදනානුපස්සනාව, සිත බැලීම චිත්තානුපස්සනාව, සිටි විලිදිහා බැලීම ධම්මානුපස්සනාව. මේ හතර අවබෝධ වීමෙන් තමයි නිවන් දකින්නේ. ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධිය ආදි වශයෙන් දේශනා කළා. නිවන් දකින්න එකපාරයි තියෙන්නේ සතර සතිපට්ඨාන අවබෝධයේ පමණයි. වෙන කිසිම මාර්ගයක් මේක තමයි විසුද්ධි මාර්ගය, නිවන් මාර්ගය, නිවෙන මාර්ගය, පිරිසිදු මාර්ගය. දැන් මේ සතිපට්ඨාන කියන්නේ සත්තානං විසුද්ධිය, සත්‍යාගේ පිරිසිදු බව දෙනවා. ඒක සත්‍යාගේ පිරිසිදු බව කියන්නේ වතුර නාලා සුද්ධ වෙනව නෙමෙයි. සත්‍යයේ කියන කතා කරන දෘෂ්ටිය නැති වෙනවා. සත්‍යයේ කියලා මෙතන මොකුත් නැහැ.
කය බෙදලා බලනකොට පස් වෙන, දිය වෙන, රත් වෙන, පිම් වෙන සතර ධාතුව. පඨවි, ආපෝ, තේජෝ, වායෝ. හතරෙන් ඇදිච්ච වර්ණයක්, ගන්ධයක්, රසයක්, පැවැත්මක්, ඊළඟට භාව රූපයක්, බරගතියක්, සිනිඳු ගතියක්, ක්‍රියාකාරී ගතියක්, අඩුවෙන් සකස් වීමක්, පැවැත්මක්, පරම්පරාවක්, බිඳී යාමක් ඕවා තමයි වැටෙන්නේ. එතකොට කය සත්‍යයක් නොවේ කියලා සත්‍ය අවබෝධය වෙනවා. ඊළඟට සතුට, අසතුට, උපේක්ෂා වෙනස් වෙනවා නම් ඒවා සත්‍යයක් නෙවෙයි. සංඥා වෙනස් වෙනවා නම් ඒවා සත්‍යයක් නොවේ. ආශා, ලෝභ, තණ්හා, දිට්ඨි, මාන ආදී වෙනස් වෙනවා නම් ඒවා සත්‍යයක් නොවේ. හිතක් දකිනවා, සිතුවිලිත් දකිනවා, සත්පුජ්‍යල භාවය හිතෙන් දුර වෙනවා. යම් මොහොතක පින්වත්නි මෙතන කෙනෙක් පුජ්‍යලයක්, සත්‍යයක්, මෙහෙවන්නේ, කරන්නේ, කරවන්නේ, බලදරේ, ආඥාදායකයෙක්, සැඟවුණ කෙනෙක්, එනත්තම් গুপ্ত කෙනෙක් නැත කියලා හරියටම වටහාගත්ත දිනය තමයි පළවෙනි මාර්ගඵලය ලැබුවා කියන්නේ. සෝවාන්නා කියන්නේ ආත්ම දෘෂ්ටිය නැති කළා. සක්කාය දෘෂ්ටිය බින්දා. රූපය ගැන හතරක් ඇති වෙනවා. වේදනාව ගැන හතරක්, සංඥාව ගැන හතරක්, සංකාර ගැන හතරක්, විඥානය ගැන හතරක්. හතරවරක් පහ 20ක්. 20 ආකාර ආත්ම දෘෂ්ටිය බින්දොත් අන්න නිවනට පිවිසුණා. සෝතාපට්ටි නිවන් නැමැති හැඩපාරටපත් වුණා. එසේ නැතුව වැදුම් පිදුම් වන්දනමාන වලින් නිවන ලැබෙන්නේ නැහැ. මමත්වේ බිඳින්නටම ඕන. විධිමත්, ක්‍රමවත්, පිරිසිදු, අර්ථවත් භාවනාභ්‍යාසය අවශ්‍යමයි. භාවනාවෙන් තොර නිවනක් නැහැ. අන්න ඒක අපි හොඳට වටහා ගන්නට ඕන. එතකොට මෙතන බුදුහාමුදුරුවෝ දේශනා කරන හිත කිලුටු වීමෙන් කිලුටු වේ, හිත පිරිසිදු වීමෙන් පිරිසිදු වේ. එතකොට අපට තියෙන ප්‍රශ්නය තමයි හිත කියන්නේ මොකක්ද කියලා. හිත කියන එක පින්වත්නි බුදුහාමුදුරුවෝ මේ ලක්ෂණ 4කින් පෙන්නලා තියෙනවා. අපේ පින්වතුන් අහලා තියෙනවා ධම්මපදයේ ගාථාව. දෝරංගමං ඒකචරං අසරීරං ගුහාසයං. දෝරංගමං කියන්නේ දුර තියෙන ඕනම දෙයක් හිතීමේ ශක්තිය හිතට තියෙනවා. දුර ගමන් යනවා කියලා කියන්නේ. එතන යනවා කියලා කියන්නේ කයෙන් ඉවත් වෙලා යනවා නෙමෙයි. කයෙන් හිත ගියොත් ගේන්න බෑ. කාටවත් ගේන්න බෑ. ඉතින් ඒ කය වලදාන්න තමයි වෙන්නේ. දුර තියෙන දේ හිතනවා. දැන් හඳ කිව්වොත් හිතුවා. ඇමරිකාව කිව්වොත් හිතුවා. මෝද යට කිව්වොත් හිතුවා. දුර තියෙන දේ හිතන්න පුළුවන්. ඒක හිතේ ලක්ෂණයක්. ඒක චරක්. තනියම යන්නේ. දැන් හඳ කිව්වොත් හිත හඳ අරමුණු කළා මිසක් ශරීරෙ මෙතනනේ. ශරීරෙ ගෙනියන රොකට් එකක් එපාය. ඒ නිසා තනියම තමයි හිත යන්නේ. ඒක චරක්. අශරීරං. එතකොට අපේ ඇඟ වාගේ හැඩහුරුකමක් නැහැ. දිග දෙයක්, කොට දෙයක්, මිටි දෙයක්, රවුම් දෙයක්, බෝලයක් වාගේ, හතරස් වාගේ, සදාස්ත්‍රාකාර කියන එහෙම හිතේ හැඩහුරුකමක් නැහැ. හිත කියන්නේ ශක්තිය. ඊළඟ ගුහාසයන්. ගුහාවක ඉන්නවලු. එතකොට ගුහාව කියන්නේ අපේ ඇඟ. උපදිනකොට පින්වතුනි අපට ලැබෙනවා කාය දසක, භාව දසක, වස්තු දසක කියලා රූප කලාප 30ක්. එයින් වස්තු දසක කියන්නේ හදවතත් එක්ක ශක්ති 10ක්. හදවතත් එක්ක පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා හදේ රූපේ ජීවිත රූපේ කියලා 10ක්. ඊළඟට ස්ත්‍රියන්ට පුරුෂයෙක්ද කියන භාව රූප එක්කත් 10ක්. ඊළඟට කයක් ලැබීම සම්බන්ධව 10ක්. ඒකට උපතේදී රූප කලාප 30යි. ඒ 30න් හදය රූපයට තමයි හිත බහගන්නේ. අන්න ඒකයි ගුහාසයන් කියලා කියන්නේ. එතකොට මව්පියන් කලලයක් හැදුවට සතෙක් වෙන්නේ නැහැ. ඒ කලලයට හිත බහින්නට ඕන. දැන් මව්පියෝ කලල හැදුවට ලක්ෂ වාරයක් හිත දැස්සේ නැත්නම් ඒක දින කීපයකින් ඈත් වෙලා යනවා. ඉවත් වෙලා යනවා. මව්ගෙන් ඉවත් වෙලා යනවා. අර හිත පිහිටියොත් තමයි වර්ධනය වෙන්නේ. දරුවෙක් වෙන්නේ, සතෙක් බවට පත් වෙන්නේ. එතකොට අපට පැහැදිලි වෙන දෙයක් තමයි පින්වත්නි හිත කියන එක ශරීරයේ ඇසුරු කරගත්ත ඉඳ තමයි මේ සියලුම ක්‍රියාකාරීත්වය වෙන්නේ. දැන් යම් වෙලාවක මේ කයෙන් හිත ඉවත් වුණොත්
අනිවාර්යෙන් කය විසි කරන්න වෙනවා. එහෙනම් අපිට තේරෙන දේ මොකද්ද? අපිට තියෙන වැදගත්ම දේ හිත. කය නෙමෙයි. දැන් කය වැදගත් නම් ඇයි මරණයෙන් පස්සේ වල දාන්නේ? නේද? අම්මගේ ශරීරය, තාත්තගේ ශරීරය, ගුරුවරයාගේ ශරීරය, භික්ෂුවගේ ශරීරය කියලා තියා ගන්නට ඕන. ලෝකේ ලස්සනම ශරීරය ලැබුණේ බුදුහාමුදුරන්ටනේ. දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ 80ක් කුඩා ලක්ෂණ ව්‍යාම ප්‍රභා කේතුමාල අලංකාර සත්වර්ණ ගණ බුද්ධ රශ්මි මාලා 216ක් මංගල සිරිපා ලක්ෂණයන්ගෙන් බබලන දප්තිංස ලක්ෂණ අසීත්‍යන ව්‍යංජනයෙන් බබලන ශරීරයක් ලැබුණේ බුදුහාමුදුරන්ට. නමුත් බුදුහාඳුරන්ගේ හිත අක්‍රිය වුණාට පස්සේ නැත්තම් නිවීමටපත් වුණාට පස්සේ මල්ල රජ දරුවෝ උපවත්තන සල්වනේදී බුද්ධ ශරීරේ ආදාහනය කළා. දඹදිව ගියත්තන්ට ආදාහන චෛත්‍ය දැක ගන්න පුළුවන්. අංගාර චෛත්‍ය කියලා කියනවා, මකුට බන්ධන චෛත්‍ය කියලා කියනවා. එතකොට බුද්ධ ශරීරයක් තියාගත්තේ නැතිනම් අපගේ ශරීරය ගැන කවර කතාවද? අපේ ශරීරය තියන්න බෑ. නරක් වෙනවා, කුණු වෙනවා, ගඳ ගන්නවා, දිය වෙනවා. සිංහලයෝ තමයි දවස් දෙකක් තියාගන්න බෙහෙත් ගල්වන්නේ, එම්බාම් කරනවා කියන්නේ. මුස්ලිම් අය එහෙම තියන්නේ නැහැ. එක දවසෙම වල දානවා. ඒගොල්ලන්ට වියදමක් අඩුයි. පෙට්ටි ඇද්දල පෙට්ටි, කැටයම් පෙට්ටි, බුරුත පෙට්ටි අරමුණ නැහැ. උත්සව නැහැ නේද? ඒ නිසා ඒගොල්ලෝ පල්ලියට ගෙනිච්චා කූඩේ ගත්තා, මිනි අරන් ගිහලා වල දැම්මා. දින ගණන් තියන්නේ කෑම දෙන්නේ මොකක්වත් නැහැ. ඒකට අපේ ශරීරයේ තියෙන වැදගත්ම දේ මොකක්ද නෙවොත් හිත. හිත අයෙන් වුණොත් මොකෝවත් කරන්න බෑ. දැන් අපේ පින්වතුන් දන්නවා මේ විදුලි බලය නැත්තම් විදුලි උපකරණ ඔක්කොම අක්‍රියයි. දැන් මෙතන තියෙන කැමරා යන්ත්‍ර, බල්බ යන්ත්‍ර, ඒ වගේම රේඩියෝ කැසට් ඔක්කොම අක්‍රිය වෙනවා. විදුලිය නැත්තම්. නේද? රෙදි සෝදන යන්ත්‍ර, රෙදි මතින යන්ත්‍ර, උයන රයිස් කුකර් ඔක්කොම අක්‍රිය වෙනවා විදුලිය නැත්තම්. එතකොට විදුලිය තිබ්බොත් තමයි මේ භාණ්ඩවල වටිනාකමක් තියෙන්නේ. දැන් අපේ ශරීරයේ හිතයෙන් වුණොත් අපේ ශරීරේ වටින්නේ නැහැ. ඇයි? ඔක්කොම නවතිනවා. ඇස් වැඩ කරන්නේ, කන වැඩ කරන්නේ, නහය වැඩ කරන්නේ, කට වැඩ කරන්නේ, ලේ වැඩ කරන්නේ, අතපය වැඩ කරන්නේ, අදවත පෙනාලු වකුගඩු වක්මායල දිව ආමාශ බඩවැල් එකක්වත් වැඩ කරන්නේ. මොළේ වැඩ කරන්නේ නේද? ඊළඟට නාඩි වැටෙන්නේ මොකක්වත් නැහැ. කුණු වෙන්න බලනවා. ඒසා වැඩියෙන් කුණු වෙන්න කලින් තමයි වල දාන්නේ. එන අපේ ශරීරයේ වැදගත්කම හිත. අන්න හිත හදා ගැනීම තමයි බුදුහාඳුරු දේශනා කළේ. හිත නරක් වුණොත් මිනිසා නරක් වෙයි. හිත හොඳ වුණොත් මිනිසා හොඳ වෙයි. එහෙනම් දැන් අපි හිත හොඳ වෙන්නේ කොහොමද? හිත නරක් වෙන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නට ඕන. අපට ලැබෙන අරමුණුත් එක්ක පින්වතුනි හිතන්න පුළුවන් විදිය අනුව තමයි හිත හොඳ වෙන්නේ, හිත නරක වෙන්නේ. දැන් අපි හිතමු අපි ඉදිරියට බල්ලෙක් ආවයි කියලා. කෙනෙකුට හිතෙනවා ගහලා එලවන්න. හරුපයක් කියලා බනින්න. තවත් කෙනෙකුට හිතෙනවා මොනවාරි කෑම ටිකක් දෙන්න. මෛත්‍රී කරන්න. අනේ තිරසනෙක් නේ හිටපු දෙන් කියලා හිතන්න. ඒකට කෙනෙක් අනුකම්පාව ඇති කළා, කෙනෙක් ගහලා පන්නන්න හිතුවා. අන්න බලන්න අරමුණ ඉදිරියේ හිතපු විදිය. නේද? ඔය විදියට අපට ලැබෙන අරමුණුත් එක්ක හිතන විදිය තමයි හිත. චින්තේ තීති චිත්තං. හිතන්නේ නෝ හිත. දැන් අපි මේ විදියට හිතුවොත් අපේ පින්වත්තුන් හැමදෙනාටම කවුරු හරි කෙනෙක් පාන් පිටි කිලෝ එක අතට දෙනවා. අතට දීලා උපදේශයක් දෙනවා. Taman කැමති කෑම වර්ගයක් හදන්න. එතකොට කෙනෙක් කල්පනා කරනවා ආප්ප හදන්න. තව කෙනෙක් ඉදියාප්, තව කෙනෙක් රොටි, නේද? තව කෙනෙක් අක්ගලා, තව කෙනෙක් මුරුක්කු, නේද? මේ විදිහට තව කෙනෙක් වෙන කැවිල්ලක්, අලුව වැනි කැවිල්ලක්. ඔය අතරේ සමහරට ටියුෂන් දෙන මාස්ටර් කෙනෙක් හිතන්න පුළුවන් පාප්ප බාල්දියක් හදන්න. එයාගේ පෝස්ටර් අලවන්න. කෙනා හිතන දේවල්. ඒක තමයි හිත කියන්නේ. නේද?
ඒ වගේම බාස්සුන්නැලා පිරිසකට අපි සමාන කොට කෑලි ටිකක් දුන්නොත් නිර්මාණයක් කරන්න කියලා එක්කෙනෙක් පුටුවක් හදයි. එක්කෙනෙක් බංකුවක් හදයි. කෙනෙක් මේසයක් හදයි. කෙනෙක් කබඩ් එකක් හදයි. එක්කෙනෙක් ලක්ෂ ගාණක් වටින මූර්තියක් හදයි. ප්‍රතිමාවක් හදයි. දේව රූපයක් හදයි. ඒක තමයි හිත. එහෙනම් දැන් මෙතන අපි මොකක්ද කරන්නට ඕන පින්වතුනි? අපේ උපත ගත්ත දවසේ ඉඳලා විපත දක්වා අරමුණු 6ක් හම්බ වෙනවා. ඇහැ පොට්ට වෙනකන් අපට රූප පේනවා. කන බීරි වෙනකන් හඬ ඇහෙනවා. නහයට ගැටලුවක් නැත්නම් ගඳ සුවඳ වදිනවා. දිවේ ගැටලුවක් නැත්නම් අපට රසය දැනෙනවා. හමේ ගැටලුවක් නැත්නම් පහස දැනෙනවා. මැරිලා නැත්නම් හිතනවා. ඔන්න ඔය අරමුණු 6ේදී හිත පාවිච්චි කිරීම තමයි පිරිසිදු වීම සහ අපිරිසිදු වීම වෙන්නේ. මංගල සූත්‍රයේදී පින්වතුන් අහලා තියෙනවා බාලයෝ ආශ්‍රය කරන්න එපා පඬිතයෝ ආශ්‍රය කරන්න කියලා. අසේවනාච බාලාණං පඬිතාණං ච සේවනා. එතකොට බාලයා තෝරන තැන බණේ උගන්වනවා නරක දෙයක් කියන, නරක දෙයක් කරන, නරක දෙයක් හිතන. එයා තමයි බාලයා. දුක්ඛින්තිත චින්තේ දුබ්බාසිත වාසී දුක්ඛත කම්මකාරී. එතන පඬිතයා ගැන උගන්වනකොට සුචින්තිත චින්තේ සුභාසිත වාසී සුඛත කම්මකාරී. හොඳ දෙයක් හිතන, හොඳ දෙයක් කතා කරන, හොඳ වැඩ කරන. දැන් එතකොට අපේ පින්වතුන්ට වැටහෙන දෙයක් තමයි බාලයෝ කියලා වෙනම කට්ටියකුත් නැහැ, පඬිතයෝ කියලා වෙනම කට්ටියකුත් නැහැ. නරක විදියට හිතන්නේ අපිමයි. ඒ වගේම හොඳ විදියට හිතන්නේත් අපි. නේද? අරමුණක් ඉදිරියේ රාගය, දේශය, මෝහය, මාන්න, ඊර්ෂ්‍යා, මදමාන හිතන්නේත් අපිමයි. අරමුණක් ඉදිරියේ ශ්‍රද්ධාව, කරුණාව, මෛත්‍රිය, සති සමාධි හිතන්නේත් අපි. විහාරයට ගිය කෙනා බුදුන් අඳින්න හිතෙනවා. නේද? මල් පහන් පුදන්න හිතෙනවා. තවත් කෙනෙකුට පිම්පෙට්ටිය කඩන්න හිතෙනවා. පිළිමේ කඩන්න හිතෙනවා. නේද? මංකොල්ල කන්න හිතෙනවා. අනබාන්න හොඳට හිතන කෙනෙකුත් ඉන්නවා, නරකට හිතන කෙනෙකුත් ඉන්නවා. අම්මා තාත්තා දකින්නකොට සලකන්න හිතන අයත් ඉන්නවා. වැඩිලි නිවාසෙට ගිහින් දාන්න හිතන අයත් ඉන්නවා. නේද? යාළුවෙක් දකින්නකොට කතා බහ කරන්නත් හිතෙනවා. සමාත අහක බලන හැංගිලා යන්නත් හිතෙනවා. එතකොට මෙතන හිත කියලා කියන්නේ පින්වතුනි අරමුණක් ඉදිරියේ හිතන ආකාරය. එතකොට බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ නිවන් දකින්න කෙනා හැම අරමුණක්ම කෙලෙස් වලින් තොර කරගන්න උත්සාහ කරන්නට ඕන. අරමුණක් ඉදිරියේ ඇලෙන්න පුළුවන් ඒ ඇලීම ඇති උනේ අනවබෝධය නිසා. අපට ඇලෙන්න දෙයක් නෑ. මේ ලෝකයේ තියෙන හැම දෙයක්ම සතර මහා ධාතුවෙන් හැදිච්චා. කැඩෙන, බිඳෙන, නැති වෙන, විනාශ වෙන දේවල්. ඉතින් මේවට මොකටද අපි ඇලෙන්නේ? මේ විදිහට කල්පනා කරනකොට මේක දිගට උගන්වනකොට පින්වතුනි මේකට තමයි විදර්ශනා භාවනාව කියන්නේ. පෙනෙන සියල්ල අනිත්‍යයි. ඇසත් අනිත්‍යයි, රූපෙත් අනිත්‍යයි, හිතත් අනිත්‍යයි. ඒ නිසා උපදින වේදනා, සංඥා, සංකාරත් අනිත්‍යයි. කනත් අනිත්‍යයි, ශබ්දෙත් අනිත්‍යයි, හිතත් අනිත්‍යයි. ඒ නිසා උපදින වේදනා, සංඥා, සංකාරත් අනිත්‍යයි. නහයත් අනිත්‍යයි, ගඳ සුවඳත් අනිත්‍යයි. ඒ නිසා උපදින හිතත් අනිත්‍යයි. ඇති වෙන වේදනා, සංඥා, සංකාරත් අනිත්‍යයි. දිවත් අනිත්‍යයි, රසයත් අනිත්‍යයි. ඒ නිසා හිතත් අනිත්‍යයි, වේදනා, සංඥා, සංකාරත් අනිත්‍යයි. කයත් අනිත්‍යයි, ස්පර්ශෙත් අනිත්‍යයි, හිතත් අනිත්‍යයි. ඒ නිසා ඇති වෙන වේදනා, සංඥා, සංකාරත් අනිත්‍යයි. හිතත් අනිත්‍යයි, අරමුණුත් අනිත්‍යයි. ඒ නිසා ඇති වෙන වේදනා, සංඥා ආදී ධර්මත් අනිත්‍යයි. මේවා තමයි සබ්බේ සංඛාරා අනිච්චා, සබ්බේ සංඛාරා දුක්ඛා, සබ්බේ ධම්මා අනාත්තා. මෙන්න මේ ටික වැටහුනොත් පින්වත්නි ආයේ කවදාවත් ලෝකයට ඇලුම් කරන්නේ නැහැ. අන්න එවැනි සිතක් අපි උපදවා ගන්න අදිෂ්ඨාන කරමු. මේට වඩා පින්වත්නි අපට ධර්ම දේශනාවට කාලේ නැති බව මතක් කළා. ඒ නිසා අපේ පින්වතුන් ඉගෙන ගත්තා හිත කිලුට වීමෙන්
පුජ්‍යලයා කිලුට වෙනවා. හිත පිරිසිදු වීමෙන් පුජ්‍යලයා පිරිසිදු වෙනවා. එහෙනම් අපට ලැබෙන අරමුණු ඉදිරියේ හිතන්න ඕනේ විදිය. ඒ කෙරේ නරක නපුරු සිතිවිලි හිතලා අපාගත වෙන්න දුර්ගතියට යන්න පාර කපා ගන්න හොඳ නෑ. බුද්ධ ශාසනයක් ලැබිච්ච වෙලාව. එසා ඒ අරමුණු හැම දෙයක්ම ත්‍රිලක්ෂණ භාවනාවට හරවලා සත්‍ය අවබෝධය කරන්න තමයි අපි අභ්‍යාස කරන්නට ඕනේ. ඉගෙන ගන්නට ඕනේ. පුරුදු පුහුණු කරන්නට ඕනේ. ඒතර බණ අහනකොට භාවනා කරන්න හිත උපදිනවා. බණ අහපු අය තමයි භාවනා කරන්නේ. බණ අහන්නේ නැති අය භාවනා කරන්නේ නැහැ. ඒ නිසා බණ අහපු අය භාවනාවට පුරුදු වෙන්නට ඕනේ. අන්නේ අදිෂ්ඨානේ අපේ පින්වතුන් ඇති කරගන්න මේට වඩා අපි ධර්ම දේශනා කරන්නේ නැහැ. පින් අනුමෝදන් කරන්න සූදානම් වෙමු. අද මේ ධර්ම දේශනාව සඳහා අපට දායකත්වයේ දක්වන්නේ තිස්සපුර දඩයන්තලාව අම්පාර යන ලිපිනේ පදිංචි ගාමිණී සේනාරත්න ඇතුළු පවුලේ සහෝදර සහෝදරි පින්වතුන්. අපි තිස්සපුර දඩයන්තලාව අම්පාර ලිපිනේ පදිංචි ගාමිණී සේනාරත්න ඇතුළු ඒ පින්වත් පිරිසට නිදුක් බව නිරෝගී බව චිරජීවනයේ සිත සාන්තිය ප්‍රාර්ථනා කරනවා. අපේ පින්වතුන් බොහෝ කාලයක් සම්බුද්ධ ශාසනයේ පිළිවෙත් දහම් පුරාගෙන වාසනාවන්ත ජීවිතයක් ගත කරගෙන සසර ගමන සපුවත් කරගෙන තම තමන් පතන බෝධියෙන් නිවන් සුවය අවබෝධ කරගන්න හැම දිනාටම මේ ධර්මානුශාසනාවේ පින හේතු වේවා වාසනාව වේවා පාරමී ගුණ දියුණු වේවා දුකින් නිදහස් වූ නිවන අත්වේවා කියලා අපි පින් අනුමෝදන් කරනවා. ඒ වගේම පින්වතුන් බලාපොරොත්තු වෙනවා මෙන්න මේ ඥාති පිරිසට පින් අනුමෝදන් කරන්න. වසර 20කට පෙර මිය ගියා WG මුතියන්සේ පියාණන් වහන්සේ වසර 14කට පෙර මිය ගිය WG සුදත් කපිල බණ්ඩාර සහෝදරයා ත්‍රිවිධ හමුදාවේ මිය ගිය සියලුම රණවිරුවන් ඒ වගේම ධර්ම දේශනාව ශ්‍රවණය කිරීමට පැමිණි සෑම දෙනාගේ නමින් මිය ගියා වූ සියලුම ඥාති වර්ගයක් ඒ වගේම අපවත් වී වදාළ ඒ අපේ දරණාගම කුසල ධම්මහාඳුරතුළු ඒ සියලුම ස්වාමීන් වහන්සේලාට මේ පින්පෙත් අත්වේවා ලැබේවා. ඒ සියලු දෙනාගේ සාංශාරික ජීවිතයේ සැපවත් වේවා, අකල් මරණ නොවේවා, සසර කතරින් මිදේවා, තම තමන් පතන බෝධියෙන් නිවන් සුවය අත්වේවා කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙන සුජීවත්ව සිටින කේ ජේනෝනා මෑණියන් වහන්සේට ඒ වගේම ධර්මදේශකයන්න් වහන්සේට බෞද්ධ මාධ්‍යාලයේ සමස්ත කාර්ය මණ්ඩලයට සහභාගී වූ සෑම දෙනාටම සෙත් ප්‍රාර්ථනා කරනවා. ලක්වාසී ලෝවාසී සෑම දෙනාටම ගෙවී ගිය වසරට වඩා ලැබුවා වූ වසරේ නිදුක් නිරෝගීව සුවපත් තම තමන්ගේ යහපත් ප්‍රාර්ථනා ඉෂ්ට කරගන්න වසරක් වේවා. පවෙන්තරෝ පිනෙන් බරව ජීවත් වීමට හැම දිනාට වාසනාව උදා වේවා. තම තමන් කරන කියන රැකී ආරක්ෂා කර්මාන්ත කටයුතු වෙලෙන දාන් ගමන් බිමන් දියුණු පවුණු වේවා. පුංචි දුවදරුවන්ගේ අනාගත අධ්‍යාපන කටයුතු දියුණු වේවා. පින්වන්ත ගුණවන්ත ඥානවන්ත දරු පිරිසක්ම අපට ලැබේවා. පින්වතුන් කාටත් මෙලව සනසිල්ල සසර සුගතියක් පතන බෝධියෙන් නිවන් සුවයක් අත්වේවා කියලා නිවන් ප්‍රාර්ථනා කරන්න. අපි සෑම දිනම ගාථා කියලා පින් අනුමෝදන් කරමු. දං ඕ ඥාතේනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදං ඕ ඥාතේනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදං ඕ ඥාතේනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा තිරං රක්ඛන්තු ශාසනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा තිරං රක්ඛන්තු දේශනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිत्वा තිරං රක්ඛන්තු මම් පරං සම්දෙනාටම ධර්මාභෝධය සහ නිවන් අවබෝධය සැලසේවා කියන ප්‍රාර්ථනා කරමු. සාදු සාදු